අයිබෝන් MasterMind YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ අරගලය මැද කොටස් ගත්ත අයට මොකද වුණේ කියලා බලන්න. දැන් අපි වීඩියෝ එකට යමු. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ අරගලය මැද අපි කරපු ප්‍රෝග්‍රෑම් එකක් සම්බන්ධව මොකද්ද අපි කතා කරේ කියලා පෙන්නන්න යන්නේ. බලන්න මේ වෙල්ත් මැනේජ්මන්ට් කෝස් එකේ ජූනි 12 තමයි අපි මේ ඩිස්කෂන් එක කරලා තියෙන්නේ. මම දැන් ඒ අදාළ වීඩියෝ එක ඔයගලන්ට ඕපන් කරනවා පෙන්වන්න කරන්න මොකද්ද අපි ඩිස්කස් කරේ කියලා. මේකේ ජූනි 12 අපි කතා කරන්න යන දේ බලන්න. quarter 3 months in a quarter එක 5 billion වල. ඒක තුන දක්වා වැඩි වෙලා තියෙනවා. සමාගම් වල ආයෝජන කිරීම අදගත් වෙනවා. මේ ප්‍රෝග්‍රෑම් එකේ අපි කතා කරා කොටස් වල ආයෝජන කරන ගැන. ඊට අමතරව වැදගත් වෙන්නේ මෙන්න මේගොල්ලන්ගේ වත්කම් ප්‍රමාණය. ඒගොල්ලෝ මම හිතන්නේ යා පාට වඩා අඩුයි. right, earnings per share attractive. So how do you look at financial statements? HMB එක හොයන්නේ කොහොමද? මෙතන search bar එකේ HMB කියලා type කරා. පල්ලෙහාට යන්න financials කියලා හම්බ වෙනවා. ඊට පස්සේ quarterly reports තියෙනවා, annual report තියෙනවා. අපි for example වැඩි ඉක්මන් කරගෙන ලේසි කරගන්න අපි quarterly reports කියලා බලමු. මේවා click කරලා බලන්න ගෙදර ඉන්නකොට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. බලන්න අපි ගිහලා බලමු. මේකේ බලන්න මේ earnings per share දීලා තියෙනවා. මොන ලේසි calculate කරන්න. If you feel lazy, you can get the stockbroker report and get it from there. Right, with the net assets per share, that's 329. So net assets per share 329 HMB. 3 months in that quarter එක 5 billion. So අවුරුද්දට සාමාන්‍ය 20 billion විතර කරන කම්පැනි එකක් කියලා අපිට මේක කරන්න පුළුවන්. ඒකට අපි Royal Ceramics කියලා පොඩ්ඩක් කතා කරමු. මොකද tile sector ගැන කතා කරන ඉඳලා කොහොමද හොයන්නේ RCL type කරා Yellow. Right, we have 29.8 විශේෂයෙන් තමයි share එක trade වෙන්නේ. historically ඔයගොල්ලෝ දන්නවා මේ share එක රුපියල් 50 at level එකට ගිහිලා තමයි වැටලා තියෙන්නේ. ඒ නිසා අපිට තව අවස්ථාවක් එනවා. මොකද ධම්මික පෙරේරා පාර්ලිමේන්තුවට යනවා කියන්නේ tile import කරන්න දෙන්නේ නැහැ නේ. They are not allowing tiles to be imported into the country because of the dollar crisis. So because of that, Royal Ceramics, Lanka Wall Tile, all these three companies are owned by like Dhammika Perera and like a monopoly is being created. So these companies' profits are continuously increasing. So look at the profits, 8 billion to 13 billion. Billion 4 සිට billion 13 දක්වා වැඩි වෙලා තියෙනවා. කොච්චරක් බලන්න කොච්චර ලොකු profit ප්‍රමාණයක් මේගොල්ලන්ගේ වැඩි වෙවි යනවා. 3 billion to 6 billion දැක්කද? billion 3 සිට billion 6 දක්වා. ඒකට මේ share වල P ratio එක Royal Ceramics වල 3ක් වගේ ඇත්තේ. So P ratio around 3 times වගේ below market P. ඒකට බලන්න සමහරවිට මේ tile sector එක යන්නත් පුළුවන්. මොන වගේ stocks මිලදී ගත යුත්තේ කියන දේ මගෙන් අහුවොත් ඉස්සෙල්ලා ඔයගොල්ලෝ බලන්න you should look at the net assets per share P ratios when you are buying. Then in addition, if you all must be expecting to give an answer what are stocks that I will also buy. So it's important to look at dollarized asset companies and dollarized earning companies. If you want, write it down. මේ වෙලාවේ stock market එක ආයෝජනය කරනවා නම් dollarized dollar වත්කම් තියෙන so dollar ආදායම ඇති සමාගම් වල ආයෝජනය කිරීම වැදගත් වෙනවා. ඉතින් අපි මේ ප්‍රෝග්‍රෑම් එකේ 2022 ජූනි මාසේ wealth management batch 1 එකේ තමයි මේක කතා වෙන්නේ. දැන් බලන්නකො ඊට පස්සේ මොකද්ද අපි මේ කියලා තියෙන්නේ කියලා කට්ටියට. ප්‍රෝග්‍රෑම් එකේ අපි කතා කරා කොටස් වල ආයෝජනය කරන ගැන. ඊට අමතරව වැදගත් වෙන්නේ ඩොලර් ආදායම සහ ඩොලර් වත්කම් dollarized asset companies මොනවද? dollarized income companies මොනවද? කොටස් වල මම ආයෝජනය කළ යුත්තේ මොන වගේ සමාගම් වල? ඒ කියන ප්‍රශ්නෙට මම උත්තර ලබා දෙනවා. ඩොලර් වත්කම් වැඩි සමාගම් තමයි අපි කතා කරොත් LOLC, Expo, Browns Investment, Haley's, MGT, Deep Products. right, මේක ඕන ලියා ගන්න. ඊට අමතරව මොනොපොලි එකක් තියෙන කෙනෙක්. what do you call monopoly ඒකාධිකාරියක් තියෙන tile sector එක ගැන පොඩි අවධානයෙන් ඉන්න. tile sector එක already profit මම ඔයගොල්ලෝ නෑ කියන්නේ මම ඔයගොල්ලෝ පෙන්නනවා P ratios 5ට වඩා අඩුයි. right, earnings per share attractive වෙලා තියෙනවා. net assets per share සමහර සමාගම් වල තියෙන. ඒකට එවැනි සමාගම් යන්න පුළුවන්. තමයි ආයි මතක් කරන්න always buy when the market is red. market එක red වෙලා නම්නත්තර වගේ තියෙනකොට negative වුණාම collect කරගන්න. 2022 ජූනි 12 වෙනිදා ජූනි මාසේ කරපු වෙල්ත් මැනේජ්මන්ට් කෝස් එකේ ළමයින්ට
මම පෙන්නපු දෙයක් තමයි මේ ස්ටොක්ස් වල අපි ආයෝජනය කිරීම සුදුසුයි කියලා. වෙල්ත් මැනේජ්මන්ට් කෝස් එකේ සම්බන්ධ වෙච්ච කට්ටියට අපි කියලා දුන්න දේවල් තමයි මෙතන ෂෙයා වෙන්නේ. ඉතින් අරගලයේ මැද්දේ කොටස් ගත්ත අයට මොකද වුනේ? ඇත්තටම මොකද වුනේ? පාඩුවක් ලැබුවද? සල්ලි නැති වෙලාම ගියාද? නැත්නම් ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් වුණාද? අපි දැන් බලමු. අපේ ජූනි අපේ වෙල්ත් මැනේජ්මන්ට් බැච් 1 එකේ සම්බන්ධ වුණා නම් එක්ස්පෝ 152 තිබ්බේ. අපි වෙල්ත් මැනේජ්මන්ට් 2 ජොයින් වුණා නම් 160 අපේ එක්ස්පෝ රෙකමෙන්ඩේෂන් එක. දැන් සෙප්ටැම්බර් 11 වෙනකොට මේ 235 දීලා තියෙනවා. ඉන්ක්‍රීස් වෙලා තියෙනවා 75%. සීට 75 rupees වලින් වැඩි වෙලා තියෙනවා. සීට 46ක්. 46ක් කියන්නේ ලක්ෂ 1 මිලියන් දැම්ම නම් දැන් 460,000 තියෙනවා. ලක්ෂ 4යි ගණන් තියෙනවා. ඇනුවලයිස් කරොත් 562ක් අවුරුද්දට. LOS එක ජූනි 350ට තිබ්බේ වෙල්ත් මැනේජ්මන්ට් පෝස්ට් නම්බර් 1 කට්ටිය. ඊට පස්සේ ඔගස්ට් 2022 වෙල්ත් මැනේජ්මන්ට් බැච් 2 වල මේක සෙට් වුණා. එතකොට LOS දැන් 583ක් තියෙනවා. පොඩ්ඩක් මම ඔයගොල්ලන්ට කියනවා ඔයගොල්ලන්ට මොන ප්‍රයිසින් එකද ගන්න ඕනේ කියලා. මම මේක ඉස්සෙල්ලා කියලා ඉන්නා. ඒකට වෙල්ත් මැනේජ්මන්ට් කටට මතක් වෙනවා. සහ ඒ මම කියන්නේ මම බලන්නේ මේ ජූනි සහ අගෝස්තු කියන්නේ මාකට් එක ඩවුන් වෙච්ච තිබ්බ අවස්ථාවක්. රටේ කිසිම දෙයක් වෙන්නේ නැහැ නෙගටිව් තියෙන වෙලාවක. ඒ නෙගටිව් තියෙන වෙලාව තමයි අපි MasterMind එක කට්ටියට මේක කියලා දෙන්න හිතුනේ. මාකට් එක ඩවුන් වෙලා තියෙන තමයි බයි කරන්න ඕනේ. අප් වෙලා තියෙන වෙලාවක නෙමෙයි කියන එක. ඒ නිසා ගොඩක් කට්ටිය ජයග්‍රහණය කරා. ටයිල් සෙක්ටර් එක 36 rupees ෆස්ට් බැච් එක කට්ටියට රෙකමෙන්ඩ් කරනකොට අගෝස්තු 2 බැච් එකට රෙකමෙන්ඩ් කරනකොට 50 අගෝස්තු බැච් එකට රෙකමෙන්ඩ් කරනකොට 42 සෙප්ටැම්බර් 11 එකට 55 එතනක් තියෙනවා 13 rupees බලන්න හැම ස්ටොක් එකකම 46% ගේන් එකක් තියෙනවා මේ ඕගස්ට් බැච් එකට විතරක් ඕගස්ට් ජොයින් වෙලා හරියට ඒ වෙලාවෙම මේගොල්ලෝ බයි කරන සමහර අය දැන් බයි කරන්න කිව්වට බයි කළා නෑ ඇක්ෂන්ස් ගන්න ඇක්ෂන්ස් ගන්න ඕනේ actions කරලා තමයි profit බලන්න August කට්ටියට wealth management 2 එකට 46% return එකක් තියෙනවා. සීට 16ක LOS තියෙනවා. සීට 39ක් Royal Milk සීට 30ක් සීට 40ක් සීට 67ක් තියෙනවා ACL IOC සීට 40ක් Haley සීට 11ක් සීට 11ක් මේ මාසෙකට. wealth management 2 කට්ටියට තමයි wealth management 1 කට්ටියට තමයි ලොකු profit එකක් තියෙන්නේ. 54% Expo ලංකා LOS සීට 65යි සීට 44යි සීට රොයල් සෙරමික් සීට 64යි සීට ටයිල්ස් වලින් සීට 52ක් තියෙනවා ශ්‍රී ලංකා වෝල්ටයිස් වලින් සීට 57ක් ACL වල සීට 108ක් IOC එකෙන් සීට 203ක් Haley's වලින් සීට 65ක් MGT වලින් සීට 36ක් සහ ND products වලින් සීට 77ක profit එකක් තියෙනවා wealth management 1 සම්බන්ධ කට්ටියට අපි කරපු program එකේ දැන් ඔයගොල්ලෝ අහන ප්‍රශ්න තමයි මේ වෙලාවේ මේ ෂෙයාර්ස්ම ගත්තොත් ප්‍රොෆිට් වෙන්න පුළුවන්. ඉතින් මම දෙන උත්තරේ තමයි ඉතින් මේකට අදාළ උත්තරේ සැප්තැම්බර් 11 2022 ඉන්ටෙලිජන්ට් ඉන්වෙස්ටර් වර්ක්ෂොප් එකේ කියලා දුන්නා. ඉතින් මේකට අදාළ උත්තරේ දැන් අපි මේ වීඩියෝ එකේම කරොත් ගොඩක් අලුත් කට්ටිය මේ වීඩියෝස් බලලා කොපි කරලා එහෙම දානවා. ඊට අමතරව අපි මේ 2011 තම 2022 ඉන්ටෙලිජන්ට් ඉන්වෙස්ටර් වර්ක්ෂොප් සැප්තැම්බර් වලට සම්බන්ධ වෙච්ච කට්ටියට කරන අසාධාරණයක්. ඉතින් අපි මේ ඉතුරු වීඩියෝ කොටස මේක වෙනවත් එක්කම අපි ඉදිරියට දාන්න බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව අපි ආරාධනා කරනවා අපේ වෙල්ත් මැනේජ්මන්ට් කෝස් එක නොවැම්බර් මාසයේ පටන් ගන්නවා අපේ 3rd බැච් එක. ඒකට සම්බන්ධ වෙලා මෙවැනි වැදගත් තොරතුරු ඉගෙන ගන්න. එහෙනම් මම ඔයගොල්ලෝට ආරාධනා කරනවා ඒවට සම්බන්ධ වෙලා මේ වගේ රහස් ටිකක් දැනගෙන සල්ලි ටිකක් හම්බ කරන්න. ඔබ සියලු දෙනාටම සුබ දවසක්.